අද අපි සිවිල් සංවිධාන එකමුතුව හැටියට සියලුම තානාපති කාර්යාලවලට ලිපියක් බාර දුන්නා. මේ ත්‍රස්තවාදයේ වැළැක්වීමේ මර්ධන පනත ඉවත් කිරීම සඳහා උපරිම මැදහත්වීම කරන්න කියලා. මේකෙදී අපි අමතක කරන්න හොඳ නැහැ. එදා උතුරේ තරුණයන් ත්‍රස්තවාදයේ වැළැක්වීමේ පනත යටතේ අත්අඩංගුවේ තියාගද්දි, මුස්ලිම් තරුණයන් අත්අඩංගුවේ තියාගද්දි අපේ දකුණ කතා නොකරපුවට අපිට වන්දි ගවන්න වෙලා තියෙන්නේ වසන්තලා සිරිදම්මලගේ. ඒ නිසා දැන් අඩු ගාණ උන් අපි එකතු කරනවා. මේ ත්‍රස්තවාදී පන්තර විරුද්ධව සිංහල දෙමළ මුස්ලිම් ඔක්කොම එකතු වෙලා මේ මර්ධන පනත ඉවත් කරගන්න කියලා තමයි අපි අද ඉල්ලුවේ ඒ සියලු තානාපති කාර්යාලවලින්. ත්‍රස්ත විමර්ශන ඒකකයට පහුගිය කාලේ වැඩිපුරම ගෙන්නුවේ මහබැංකු බැඳුම් කර වංචාව කරපු හරි, පාස්කු ප්‍රහාරයට වග කියන්න ඕන හරි, රාජ්‍ය ත්‍රස්තවාදයේ මුදාහරින පාලකයන් හරි නෙවෙයි, ඒකට විරුද්ධ වෙච්ච මෙරටේ මිනිස්සුන්ගේ ජීවත් වීමේ අයිතිය තහවුරු කරන්න කියලා කෑ ගහපු සටන් කරපු මිනිස්සුන්ව තමයි මේ ත්‍රස්ත විමර්ශන ඒකකවලට පෞගිය කාලේ ගෙන්නුවේ. වසන්තලා සිරිදම්මලා සටන් කරේ මේ සමාජ ප්‍රශ්නයක් වෙනුවෙන්, මෙරටේ මිනිස්සුන්ගේ ජීවිත සම්බන්ධ ප්‍රශ්නයක් වෙනුවෙන්. ටිලා නලස්ලා, ඒ වගේම දේශබන්දු තෙන්නකෝන්ලා, ඒ වගේම කමල් ගුණරත්නලා, මේ රනිල්ලා රාජපක්ෂලා ඇතුළු මේ හැතිකරය තවමත් මේ රටේ ජනතාවත් එක්ක සෙල්ලම් කරනවා, නීතියත් එක්ක සෙල්ලම් කරනවා, තමන්ගේ පුද්ගලික අවශ්‍යතා සම්පූර්ණ කරගන්න. මමත් අද අනිත් අය සමග මෙතන එකතු වෙලා ඉන්නේ ත්‍රස්තවාද වැළැක්වීමේ පනතේ අවසාන ගොදුර වූ වසන්ත සහ සිරිදම්ම හාමුදුරුව වෙනුවෙන්. අපි දන්නවා මේ මෙහොත වෙනකොට ලංකාවේ මේ ත්‍රස්තවාදය වැළැක්වීමේ පනත යටතේ හිරගෙවල්වල ගාල් කරලා ඉන්න තව බොහෝ දෙනා ඉන්නවා. ඒ හැමෝම මේ මොහොතේ මම සිහිපත් කරන්න කැමති ඒ හැමෝටම නිසි ආකාරයෙන් ඒ අයව නිදහස් කළ යුතුයි කියන එක. ඒ වගේම මේ රනිල් වික්‍රමසිංහ වර්තමාන ජනාධිපතිවරයාට මේ ත්‍රස්තවාදයේ වැළැක්වීමේ පනත අකුල ගන්න, ත්‍රස්තවාදයේ වැළැක්වීම පනත යටතේ දැනට හිර ගෙවල් වල ගාල් කරලා සිටින මේ වසන්ත සහ සිරිදම්ම හාමුදුරුවෝ වහාම නිදහස් කරන්න කියන එක තමයි බොහොම කරුණිකව ඉල්ලා සිටින්නේ.